අද මම චූටි දූල පුතාලා වෙනුවෙන් වීඩියෝ එකක් කරනවා. මගේ චූටි දුවක් ඉල්ලීමක් කරලා තියුණා. කිරි නොගෙන පිටි වලින් කරන්න පුළුවන් අයිස් පොප් වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් මම මේ චූටි දුව වෙනුවෙන් කිරි නැතුව අපි බොන්න ගන්න පිටි වලින් හදන වීඩියෝ එකක් අයිස් පොප් එකක්. ඇත්තටම මේක චොක්ලට් අයිස් පොප් එකක්. අද මම මේ චොක්ලට් අයිස් පොප් එක ඒ දුව වෙනුවෙන් කරන්න තීරණය කරා. බලමු අපි අවශ්‍ය කරන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික මෙතන තියෙනවා. අපි බොන්න ගන්න පිටි, චොක්ලට් කුඩු, සීනි, corn flour, මද රස්නේ වතුර, වැනිලා. දැන් අපි බලමු චොක්ලට් අයිස් පොප් එක පිටි කිරි ආශ්‍රිතව හදාගන්නේ කොහොමද කියලා. අපි මුලින්ම මේ වගේ ජොග්ගුවක් අරගෙන ඒකට සීනි ටික දාගන්නවා. ඔයගේ රසායනික සීනි අඩු වැඩි කරගන්න පුළුවන්. ඊළඟට අපි ගනිපු පිටි ටික මේකට මිශ්‍ර කරගන්නවා. මේ දෙක අපිට මිශ්‍ර කරගන්නවා. ඊළඟට corn flour ටික මේකට දාගන්න. ඊළඟට චොක්ලට් කුඩු ටික. දැන් අපි චොක්ලට් කුඩු ටික මේ සියල්ලම මේ විදිහට හොඳට කලවම් කරගෙන මේකට වතුර දාන්න. මද රස්නේ වතුර මතක තියාගන්න. දැන් අපි දිය කරගනිපු කිරි මිශ්‍රණය මෙන්න මේ වගේ පෙනයකින් අපි පෙරාගන්න. ඔට පේනවා ඇති. දැන් ඊළඟට අපි මේ කිරි මිශ්‍රණය උන් කරගන්නවා. අපි දැන් අපේ කිරි මිශ්‍රණය මේ විදිහට ලිපෙන් තියාගත්තා. ඊළඟට ලිප ඔන් කරනවා. ලිප ඔන් කරලා මේ කිරි ටික හොඳට රත් කරගන්නවා. දැන් අපේ කිරි මිශ්‍රණය උගක් රත් වෙලා තියෙනවාට පේනවා ඇති මේක බුබුල් දාගෙන නටනවා. පේනවනේ බුබුල් දාගෙන නටනවා. දැන් මම මේ කිරි මිශ්‍රණයට එකතු කරගන්නවා වැනිලා. වැනිලා එකතු කරලා හොඳින් හැඳි දාලා ලිපනිනවා. මේ කිරි මිශ්‍රණය මේ විදිහටම නිවෙන්න ටිකක් කරලා තියෙනවා. අපි මොල්ඩ් වලට දාගන්නවා. මගේ අයිස්ක්‍රීම් මොල්ඩ් එක ඔයාලට ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ප්ලාස්ටික් බඩු ගන්න තියෙන කඩවල තියෙනවා. අර පේන තියෙන මේ වගේ ස්ටික් එකක් එක්ක මේ අයිස්ක්‍රීම් මොල්ඩ් එක. අපි මේ අයිස්ක්‍රීම් මොල්ඩ් එක සෝදලා මේක වතුර බේරලා ඉගෙන අපි ගනිපු කිරි මිශ්‍රණය මේකට දාගන්නවා.
දැන් මේ ලීඩ් එකක් මේකට මේ විදිහට ගන්න. ඊළඟට අපි මේක ඩීප් ෆ්‍රීසර් එකට දාලා පැය 3ක් විතර යනකොට මේක මිදෙනවා. මේ පැත්තට ටැප් එකට අල්ලලා වතුර ටිකක් වක් කරලා අරගෙන ආහාරයට ගන්න පුළුවන්. ඔයාලට දැන් පේනවා ඇති මම මේ ඩීප් ෆ්‍රීසරේ තියලා ගෙනාවේ මේ අපි හදපු අයිස් බොක්ස් ටික. දැන් මේක මේ අතට ටැප් එකකට අල්ලලා පොඩ්ඩක් කරලා යනකොට මේක ගලවන්න පුළුවන්. බලමු මම ඔයාලට ගලවන්න හැටි පෙන්නන්න. මම දැන් මේක වතුර ටැප් එකකට අල්ලලා පොඩ්ඩක් සෝදලා මුරුල් කරගත්ත වර පෙන්නන්න. ගැලවෙනකොට හැටි. දැන් මේ වගේ ලස්සන අයිස් ක්‍රීම් එකක්. මගේ චූටි පුතා දැන් බලාගෙන ඉන්නවා මේ අයිස්ක්‍රීම් එක කන්න. මේක ඇත්තටම අයිස්ක්‍රීම් එක නෙවෙයි අයිස් පොප් එකක්. ඉතින් එයා කියන්නේ මේවට ආප්ස් කියලා. දැන් එයා රස විඳින්න ඕන නිසා මම ඉක්මනට වීඩියෝ එක ඉවර කරනවා නැත්නම් මේක දිය වෙනවා. මේ වගේම රසවත් වීඩියෝ එකකින් අපි ආයෙ හමු වෙමු. ආයුබෝවන්.